ආයිබෝවන් කියලා පිළිගන්නා අපගේ GreenSLTV YouTube channel එකට. ඉතින් අද දිනේදී අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ SPSS software එක පාවිච්චි කරලා validity analysis එක කොහොමද කරන්නේ කියන එක ගැන. ඉතින් ඕගොල්ලෝ මේ වෙනකොටත් අපගේ YouTube channel එක subscribe කරලා නැත්නම් අපගේ YouTube channel එක subscribe කරන්න. අපගේ YouTube channel එක subscribe කරලා නම් තියෙන්නේ ඔයගලන්ට පුළුවන් අපේ videos අනිත් අයට පේන්න share කරන්න. ඉතින් අපි අද දවසේදී කතා කරන්නේ SPSS software එක පාවිච්චි කරලා validity analysis එක කොහොමද කරන්නේ කියන එක ගැන. ඉතින් validity analysis එක කරන්න මම දැන් මේ SPSS එකට මගේ data insert කරගෙන data මම recode කරගෙන ඉන්නේ. ඔයගොල්ලෝ data insert කරගන්න විදිය සහ recode කරගන්න විදිය ගැන දැනගන්න අවශ්‍ය නම් YouTube වීඩියෝ එකක් මම අප්ලෝඩ් කරලා තියෙනවා ඒ recode කරන එක සම්බන්ධයෙන්. ඒ වීඩියෝ එක බලන්න පුළුවන්. මම දැන් අද දවසේදී කතා කරන්න යන්නේ validity analysis එක කරන විදිය. හොඳයි මේ validity test එක කරනකොට අපි කාරණා තුනක් සම්බන්ධයෙන් සලකා බලනවා. ඒ තමයි KMO ගේ Bartlett test of veracity ගේ එහෙම නැත්නම් significance ගේ ඊළඟට average variance explain එහෙම නැත්නම් AVE ගේ අපි සලකා බලනවා. ඉතින් මේකෙදී KMO ගේ 0.5 වලට වඩා වැඩි වෙන්න ඕනේ. significance ගේ 0.05 වලට වඩා අඩු වෙන්න ඕනේ. AVE ගේ එහෙම නැත්නම් average variance explain ගේ 0.5 වලට වඩා වැඩි වෙන්න ඕනේ. ඉතින් අපි බලමු අපේ question එකේ share කරලා අපි කරගත්ත data වල validity එක test කරලා බලමු. හොඳයි අපි බලමු validity test එක කරන්නේ කොහොමද කියලා. validity test එක කරන්න මෙතනින් analyze ගිහිල්ලා dimension reduction ගිහිල්ලා factor කියන එක select කරලා අපිට අවශ්‍ය කරන ඒ variable එකේ ඒ group එක අපි select කරගන්නවා. ඊළඟට මෙතන descriptives ඇවිල්ලා මෙතන KMO Bartlett test කියන මේක select කරලා මෙතන okay කරන්න. හරි මෙතනදී අපි අපිට වැටෙනවා KMO ගේ 0.816 කියලා තියෙනවා. ඒ වගේම significance value එක මෙතන තියෙනවා 0.000 කියලා. මෙතන AVE ගේ අපි පරීක්ෂා කරන්නේ මෙතන තියෙන 90% තියෙන 90% කියන එක තමයි අපි AVE ගේ හැටියට ගන්න. එතකොට මේක 0.9 වෙනවා. 0.9 වෙනකොට AVE ගේ අපිට තියෙන 0.5 වලට වඩා. ඉතින් AVE ගේත් මෙතනදී තෘප්ත වෙනවා. හරි අපි ඊළඟට බලමු අපේ ඊළඟ variable එකේ validity analysis එක කළා. මෙතන dimension reduction ගිහලා factor ගිහලා මම මේක reset කරගන්නවා. ඊළඟට අපිට අවශ්‍ය කරන ඊළඟ group එක තෝරගන්නවා. හොඳ මෙතනදී අපිට ආපහු වටන KMO ගේ 0.864 ඊළඟට significance value එක 0.000 ඊළඟට අපිට AVE ගේ වටන 93% ඒ කියන්නේ 0.93 එතකොට මේ කියන validity test එක මෙතනදී pass වෙනවා. හොඳයි මම මගේ ඊළඟ variable එක analyze කරනවා. මෙතනින් analyze කරන dimension reduction factor ගිහලා මම මේක reset කරගන්නවා. මෙතනදී වටන KMO ගේ 0.815 කියලා ඊළඟට significance value එක 0.000 කියලා තියෙනවා. ඊළඟට මගේ AVE ගේ 98% කියලා තියෙනවා. කියන්නේ 0.90 වෙන්නේ. හරි. අපි ඊළඟ variable එකත් analyze කරන්න බලමු. මෙතන dimension reduction ගිහලා factor ගිහලා මේක reset කරනවා. හොඳයි මෙතනදී KMO ගේ අපිට දිස්සන 0.674 කියලා significance value එක 0.000 කියලා තියෙනවා.
මගේ AV එකත් 0.85 තියෙනවා. එතකොට මේකත් validity test එක පාස් වෙනවා. හොඳයි අපි දැන් මගේ ඊළඟ variable එකත් මම analyze කරලා බලනවා ඒ විදිහටම. හොඳයි මෙතන මගේ KM වගේ පෙන්නනවා 0.800 කියලා significance value එක 0.000 ඊළඟට මගේ AV යගේ 0.84 ඉතින් 84% ඒ කියන්නේ 0.84 වෙනවා මේ අනුව මගේ validity test එක පාස් හොඳයි මේ විදිහට තමයි validity test එක බලන්නේ අපි ඊළඟ වීඩියෝ එකේ reliability එක test කරන්නේ කොහොමද කියන කතා කරනවා ඉතින් අපේ ඊළඟ වීඩියෝ එකත් එකතු වෙන්න මේ වීඩියෝ එක බලලා අපගේ YouTube channel එක subscribe කරලා නැත්නම් අපගේ YouTube channel එක subscribe කරන්න මේ වෙනකොට YouTube channel එක subscribe කරලා නම් තියෙන්නේ ඕගලන්ට අපේ videos අනිත් අයට අපේන share කරන්න පුළුවන්